වැලමිටයි දනිස්සයි දෙකම කළු වෙලා කියලා ඔයාට එපා වෙලාද ඉන්නේ? ලස්සන ඇඳුමක්වත් අඳින්න බැහැ නේද? එහෙනම් මම අද කියලා දෙන්නම් ගෙදර තියෙන දේවල් දෙකක් විතරක් භාවිතා කරලා කරගන්න පුළුවන් සරල ස්වභාවික සත්කාරයක්. මේකට ඕනි වෙන්නේ දෙහි යුෂ තේ හැන්දයි මී පැණි තේ හැන්දයි විතරයි. මුලින්ම කරන්න ඕනි දෙහි යුෂ තේ හැන්දි එකයි මී පැණි තේ හැන්දි එකයි භාජනයකට දාලා හොඳට කවලම් කරගන්න එක. ඊට පස්සේ වැලමිට හරි දනිස්ස හරි මේ දෙකේම හරි ඔයාගේ කළු වෙලා තියෙන තැන්වල හොඳට ආලේප කරගන්න. විනාඩි 2ක් විතර මේ විදිහට ආලේප කරන ගමන් මෘදු ලෙස මසාජ් කරගන්න ඕනි. දැන් ඒක විනාඩි 10ක් විතර ඔය විදිහට තියලා සාමාන්‍ය වතුරෙන් හෝදගන්න ඕනි. ඔයා මේක කරනකොට අමතක කරන්නම හොඳ නැති දෙයක් තමයි මේ සත්කාරයෙන් පස්සේ මොයිස්චරයිසර් ක්‍රීම් එකක් හරි ඔයා ඇඟේ ගාන බොඩි ක්‍රීම් එකක් හරි මේ තැන්වල ආලේප කරන්න. ඒක සමේ තෙතමනය රැකගන්න සහ හම මෘදු වෙන්න ගොඩක් උදව් කරනවා. ඉතින් මේ වගේ තවත් ලස්සන වෙන්න බියුටි ටිප්ස් ඕනි නම් අපිව ෆලෝ කරන්න අමතක කරන්න එපා.